ගමුනේ. Rolling. Audio ready. Action. කඩලා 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 කඩලා. පොඩ්ඩක් කපල් එක එනකන් ඉන්න. කපල් එක ආවට පස්සේ අත් අල්ල ගත්තට පස්සේ ඔයා ඔතනින් යන්න. අර ෆ්‍රේම් එකේ පාළුව මැකෙන්න යන්නකෝ. හා හා. මට ඔයාලා තීරණයක් ගන්න ඕනේ. මුන් නළුවද කියන්නකෝ. හරි ගමු ගමු ගමු. රෝලිං. Audio ready. Action. කඩලා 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 මල්ලි අතින් අල්ල ගන්නවා. අතින් අල්ල ගත්තාමනේ කඩලා විකුණන්න කියලා මට කියලා තියෙන්නේ. අයියෝ ඔල්මාන්න බඩුවක් නෑ ඔය තමුසේ. මේ පිට්ටම් හරි කරන්න. මල්ලි පොඩ්ඩක් ඒ දෙන්නට පොඩි ටයිම් එකක් දෙන්න. හරිද? ඔයා ෆ්‍රේම් එකේ එළියේ ඉඳන් පොඩ්ඩක් අතින් අල්ලගත්තට පස්සේ බලාගෙන එන්නකෝ. නෑ ඉතින් මෙයාලා අත් අල්ල ගන්නකම් මං හිටියොත් මට බිස්නස් පාඩු නෑ. තව කීයකට කඩලා විකුණන්න තියෙනවද? ඒක කම්මැලි. රෝලිං. Audio ready. Action. කඩලා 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 අන්න නෑ යනවා මොලේ. මේ යකා යාපනයේ කොළඹ බස් එකක ඩ්‍රයිවර් කෙනෙක්ද කොහෙද?